හොඳ යාළුවනේ වෙන්න වගේම ඉනවේටිව් නව් අපේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් ගන්නවා. ඉතින් වෙනද වගේ අලුත් දෙයක් අරගෙන තමයි අද අපි ඔයාලා එක්ක එකතු වෙන්නේ. ඉතින් මම කලින් කියලා ඇති මේ Adobe Firefly ගැන. Adobe Firefly කියන්නේ Adobe using අපිට දෙන text to image generator එකක්. ඒ වගේම prompt කරලා අපිට image generate කරගන්න පුළුවන් AI base කරලා හදපු application එකක්. එතකොට Adobe ලා අලුත් feature එකක් මේ ළඟදී add කරලා තියෙනවා. ඒ තමයි Generative Fill. එතකොට යාළුවනේ මේ Generative Fill එකෙන් මේ වෙද්දී සෑහෙන ලොකු විප්ලවයක් කරලා තියෙනවා මේ image නැත්නම් photos editing සම්බන්ධයෙන්. එතකොට ඔයාලට මේක Adobe Firefly beta version එකෙන් ගන්නත් පුළුවන්. ඔයාලා ගාව Adobe Photoshop license ගත්ත Creative Cloud version එකක් තියෙනවා නම් ඔයාලට Adobe Photoshop එක ඇතුලේ මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි පොඩි trial එකකට යමු. මම ඔයාලට පෙන්නන්න මොකද්ද මේ Generative Fill කියන්නේ කියලා. එතකොට ඔයාලා Adobe Firefly beta version එක මේකත් මතක් කරගන්න ඕනේ. ඔයාලා මුලින්ම Adobe Firefly beta page එකට එද්දී ඔයාලට පොඩි කාලයක් wait list එකේ ඉන්න වෙනවා. ඒකට ඔයාලා beta version එකට wait list එකට apply කරලා ටික කාලයකට පස්සේ ඔයාලට invitation letter එකක් email එකක් එනවා. ඔයා ඒක accept කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ application එක use කරන්න unlimited විදිහට. ඒකට අපි අපේ application එකට Generative Fill. එතකොට මේකේ තියෙන්නේ අපිට අපේ image එකක් add කරලා අපිට add කරගන්න ඕන හරි add කරගන්න නැත්නම් remove කරගන්න ඕන remove කරගන්න නැත්නම් edit කරගන්න ඕන edit කරගන්න ඒ ඕන දෙයක් මේක අපිට කරන්න පුළුවන් අපේ prompt එක පාවිච්චි කරලා. එතකොට මේ තියෙන්නේ එහෙම කරගත්තු උදාහරණ කීපයක් වලට පෙනේ මේ image එකේ මෙයා මේ අලුතෙන් මාළු එකතු කරලා දෙනවා. එතකොට මේ තියෙන ප්‍රදීපාකාරය. එතකොට මේ option එක use කරලා එයාට පුළුවන් ඒක එක විදිහට features add කරගන්න. අපි try කරලා බලමු එක උදාහරණයක්. ඒකට මම මේ විදිහේ image එක download කරලා තියෙනවා. අපි try කරලා බලමු. එතකොට මම ගත්ත image එක තමයි මේක. Unsplash එකෙන් මම copyright free image එකක් මේක download කරගත්තා. එතකොට අපිට මේ Generative Fill එක ඇතුලේ options ගොඩක් තියලා තියෙනවා. එතකොට පළවෙනි එක තමයි add. ඔයාට මේ තියෙන image එකට මොන හරි add කරගන්න ඕන නම් ඔයාට මේ add කියන tool එක use කරන්න පුළුවන්. එතකොට මේ තමයි subtract. ඔයාලට මේ image එකේ තියෙන මොනවද කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ tool එක use කරන්න. ඒකට settings තියෙනවා. settings එකෙන් ඔයාලට පුළුවන් brush size එක change කරගන්න, brush hardness එක, opacity එක මේ හැමදේම change කරගන්න පුළුවන්. ඒකට මේ තියෙනවා background. මේ background එක select කරාම එයා auto identify කරගන්නවා අපේ image එක මොකද්ද අපේ background එක මොකද්ද කියලා. එයා ඒක remove කරලා දෙනවා. ඒතර මේ invert එකෙන් අපිට පුළුවන් object text තියලා background එක choose කරන්න, background එක තියලා image එක choose කරන්න. ඔයාලට ඒ දෙකම ඕන නැත්නම් අපිට පුළුවන් මෙතන play කරනකොට පස්සේ ආයෙ original image එකට යන්න. හරි. අපි දැන් උදාහරණයක් බලමු. අපේ තියෙන මේ brush එක මම දැන් හදන්නේ මේ image එකේ ඉන්න කෙනාට sunglass දෙකක් දෙන්න. එතකොට අපිට දැනට brush එක චුට්ටක් ලොකු වැඩි settings වලට ගිහින් brush size එක පොඩ්ඩක් කරගමු. මේක ඇතුලේ එතකොට අපි දැන් sunglass එකේ එන්න ඕන area එක තියෙනවානේ. අපි ඒ ටික select කරමු. එතකොට මෙන්න මේ area එකේ තමයි මම sunglass එක එන්න ඕන. අපි මේ prompt එකේ දෙමු sunglass කියලා. ඔයාලට මේ text prompt එක මීට වඩා ගොඩක් details දීලා ලොකු prompt එකක් විතර දෙන්න පුළුවන්. මම දැනට පොඩි උදාහරණයක් විතර පෙන්නන්නම්. මට ඕන මෙයාට sunglass දෙකක් දෙන්න. මම sunglass කියලා add කරනවා. එතකොට ඔයාලට පුළුවන් ඕනනම් මේක background එක change කරගන්න. මම background එක remove කරනවා. ඉතින් යාම city standing BC බලමු අපි මෙයාම අපි town එකකට දාලා
එතකොට බලන්න අර බීච් එකක් ගාව හිටිය කෙනාව අපිට මෙම ටවුන් එකට කිසිම අවුලක් නැතුව ඇඩ් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවනේ මේක එඩිට් එකක් කියලා හොයන්න සෑහෙන අමාරුයි. එතකොට අපි ෆොටෝෂොප් එකේ කිසිම දෙයක් දැනගෙන ඉන්න ඕනේ නැහැ. ඔයාලට ෆෝන් එකකින් උනත් මේ එඩිට් එක කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන Adobe Firefly එකට ඇවිල්ලා ඔයාගේ ඉමේජ් එක අප්ලෝඩ් කරලා ඔයාලට ඕන දෙයක් මේකට ඇඩ් කරගන්න. මේක තියාගමු. අපි හිතුවා ක්‍රොප් එක අපිට අයින් කරගන්න ඕනේ කියලා. ඊට මෙතනින් කරන්නේ remove නැත්නම් මෙතන subtract කියන එක දෙන්න පුළුවන්. ඉතින් දීලා අපිට මේ remove බටන් එක දෙන්න. ඒත් අපි මේ ක්‍රොප් එක අයින් කරලා අපිට මේ edit කරලා දෙනවා. එතකොට මම මේක ක්ලික් කරනවා. එතකොට ආවෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට මේ ඔයාලා ඕන විදිහට edit කරගන්න පුළුවන්. එතකොට මේ එක උදාහරණ විතරයි. මේ විදිහට ඕන තරම් ඔයාලා prompt දීලා ඔයාලගේ images කරගන්න පුළුවන්, edit කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන ඔයාලා edit කරලා ගමන් කැමති කියන හැම දෙයක්ම පාලනය කමෙන්ට් කරලා තියෙන්න. මේ වගේ අලුත් features ගැන දැනගන්න දැම්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. එහෙනම් මේ වගේ අලුත් features ආයෙ හම්බෙමු.